Guys, ඉතින් ඔයා පාවිච්චි කරන්නේ Montero Sport එකක් හරි Nissan X-Trail එකක් හරි Toyota Land Cruiser එකක් හරි Toyota Prado එකක් හරි නම් අනිවාර්යෙන් ඔයා මේ වීඩියෝ එක බලන්නම ඕනේ. ඉතින් මේ වෙද්දි මේ vehicles වල ගොඩක් ගියර් බොක්ස් ප්‍රශ්න එනවා. ඉතින් ටික දවසක ඉඳලා Montero Sport වලත් අපිට ගොඩක් ගියර් බොක්ස් ප්‍රශ්න වාර්තා වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා අපි හිතුවා මේ ගැන කතා කරන්න කියලා. ඉතින් මේ vehicles ගැන කතා කරන්න හිතුවේ ගොඩක් වෙලාවට මේ vehicles තියෙන අය එක එක තැන් වලට ගිහිල්ලා ඔයාගේ ගියර් බොක්ස් එක රිපෙයාර් වලට බාර දෙනවා. ඉතින් අපිට මේ ළඟදී Montero Sport එකක් ආවා. මේ Montero Sport එක කලින් තැනකින් ගලවලා තිබ්බා. හැබැයි ඒගොල්ලන්ට ඒ වෙහිකල් එක හදාගන්න බැරි වෙලා තිබ්බා. ගියර් බොක්ස් එකක් දාන්න කියලා තිබ්බා. හැබැයි එයාට ලක්ෂ 10කටත් වඩා ලොකු මුදලක් යනවා කියලා ලොකු බජට් එකකුත් කියලා මේ වාහනේ ඕනට කරගන්න දෙයක් නැති වෙලා තිබ්බා. ඉතින් මෙතනදී අන්තිමට හයිබ්‍රිඩ් වන් අපි ගාවට වෙහිකල් එක අරගෙන ආවා. එයාට වෙහිකල් එකේ ගියර් බොක්ස් එකේ රිපෙයාර් එකට ලක්ෂ 5කටත් වඩා අඩු මුදලක් තමයි කිව්වේ. ඉතින් මෙතනදී ලොකු රිපෙයාර් එකකුත් තිබ්බේ නෑ වෙහිකල් එකේ. එයාගේ වෙහිකල් එක හැබැයි ගොඩක් කලින් රිපෙයාර් කරන්න ගෙනිච්ච තැනදී ගොඩක් ඩැමේජ් කරලා තිබ්බා. ඉතින් ඒක නිසා අපි කියන්නේ ඔයගොල්ලන්ට දන්නේ නැති කෙනෙක් ගැලවුවොත් ගලවලා ගියර් බොක්ස් එක රිපෙයාර් කරන්න ගියොත් ගියර් බොක්ස් එක ඩැමේජ් වෙන්න පුළුවන් සහ ඉතාමත් කෙටි කාලෙකින් ඔයාගේ ගියර් බොක්ස් එකේ ආයෙත් ඒ ප්‍රශ්න එනවා. ඉතින් පිළියන්දල හයිබ්‍රිඩ් වන් අපේ විශේෂත්වය තමයි අපි ඔයගොල්ලන්ට ලොකු වගකීමක් දෙනවා. ඉතින් ඔයාට බය නැතුව අපි ගාවට ඇවිල්ලා වෙහිකල් එකේ රිපෙයාර් කරගෙන යන්න පුළුවන්. ඉතින් අපි ගාවට ආපු මොන්ටරෝ ස්පෝට් එකේ කස්ටමර්ට කිසිම වගකීමක් දීලත් නෑ. එයාට ලොකු මුදලක් වියදම් වෙලත් තිබ්බා. අන්තිමට අපි ගාවට ආවට පස්සේ අපි පොඩි දවසකින් එයාගේ වෙහිකල් එකේ රිපෙයාර් එක ටක් ගාලා කරලා දුන්නා. ඉතින් ඔයා පාවිච්චි කරන්නේ Toyota Prado එකක් නම්, Montero Sport එකක් නම්, Nissan X-Trail එකක් නම් ඔයාට විශේෂයෙන්ම කියන්න ඕනි දන්නේ නැති අයට ඔයාගේ වාහනේ ගලවන්න නම් දෙන්නම එපා. ඉතින් ඔයා ගියර් බොක්ස් එකේ පොඩි හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ප්‍රශ්නෙත් එක්ක වෙහිකල් එක ඩ්‍රයිව් කරන්න එපා. දිගින් දිගටම මේක ඔයා වාහනේ පාවිච්චි කරන්න ගියර් බොක්ස් එකේ ඩැමේජ් එක ගොඩක් වැඩි වෙනවා. ඊට පස්සේ ගියර් බොක්ස් එක රිපෙයාර් කරන්න බැරි තත්ත්වයටම පත් වෙනවා. ඔයාට ගියර් බොක්ස් එකක් දාන්න වෙන්නත් පුළුවන්. ඉතින් අපි මතක් කරන්න ඔයා ගියර් බොක්ස් එකේ මොනවා හරි පොඩි හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අපේ නම්බර් එක අපි දාලා තියෙනවා. ටක් ගාලා බල බල ඉන්න එපා. කෝල් කරන්න. ඉතින් පිළියන්දල හයිබ්‍රිඩ් වන් කියන්නේ ඔයාගේ ඕනිම වෙහිකල් එක ඕනිම රිපෙයාර් එකක් කරගන්න ලංකාවේ තියෙන හොඳම තැනක්. සස්පෙන්ෂන් රිපෙයාරින්, ගියර් බොක්ස් රිපෙයාරින්, එන්ජින් රිපෙයාරින්, ඩුවල් ක්ලච් රිපෙයාරින් මේ වගේ එකිනෙකිනෙකේ ඕනිම රිපෙයාර් එකට ඔයගොල්ලන්ට පුළුවන් අපි ගාවට එන්න. ඉතින් බල බල ඉන්න එපා. පහළ තියෙනවා අපේ නම්බර් එක. අපිට එක්ක WhatsApp message එකක් දාන්න. එහෙම නැත්නම් ටක් ගාලා අපිට කෝල් එකක් දෙන්න. කෝල් එකක් දීලා ඔයාගේ වෙහිකල් එකේ ප්‍රශ්නේ දැම්ම විසඳ ගන්න.